අපි ඇවිල්ලා තියෙන්නේ තවත් අමුතුම පරිසරයකට. සමහර විට මීට පෙර දැක්ක රූපරාමු අනුව ඔගොල්ලෝ දන්නවා ඇති අපි දැන් කොහෙද ඉන්නේ කියලා. මේ තමයි කැනඩාවේ ඔන්ටාරියෝ ප්‍රාන්තයේ තියෙන විශාලම නගරය වන ටොරන්ටෝ නගරය. ටොරන්ටෝ නගරය ඔන්ටාරියෝ ප්‍රාන්තයේ පමණක් නෙවෙයි කැනඩායේම පිහිටි විශාලතම නගරයේ විදිහට තමයි සැලකෙන්නේ. මේ ජනගහනය මිලියන 3කට අධික නගරාසන්නව ජීවත් වෙනවා. අපි ආපු බව ආරංචි වෙච්ච කැනඩාවේ ටොරන්ටෝ වල ජීවත් වෙන මගේ දීර්ඝකාලීන මිතුරෙකුත් අපිව බලන්න ඇවිල්ලා තිබ්බා. ටොරන්ටෝ නගරේ පිහිටලා තියෙන්නේ ඔන්ටාරියෝ විලෙහි වයඹ දිග වෙරළ කොටසට වෙන්න තමයි. ටොරන්ටෝ නගර මැදෙහි පිහිටි සීඑන් කුළුණ ඒ වගේම ඉහළ අහස දක්වා නගින විශාල ගොඩනැගිලි ඒ වගේම අක්කර 400කට වඩා විශාල ඕලාකාර හැඩයෙන් යුත් කුවින්ස් උද්‍යානය, ලස්සන මංපෙත්, ක්‍රීඩා පහසුකම්, සත්වෝද්‍යාන ඒ වගේම හරිත අවකාශ විසින් මේ ටොරන්ටෝ නගරයට ගේන්නේ විශාල අලංකාරයක්. මේ ඔබට ඈතින් දර්ශනය වෙන්නේ ටොරන්ටෝ ප්‍රධාන භූමියට දකුණින් පිහිටි ඔන්ටාරියෝ විලෙහි පිහිටි කුඩා දූපත් සමූහයක්. එහි දූපත් 15ක් පමණ වෙනවා. මේ දැන් අපි උත්සාහ කරන්නේ ඒ දූපත් වලට යන්න. මේ සඳහා අපි තෝරාගත්තේ වෝටර් ටැක්සි. බලමුකෝ වෝටර් ටැක්සියේ ගමන කොහොමද කියලා. ඔබට දැන් දර්ශනය වෙන්නේ ටොරන්ටෝ නගරයේ ඉතාම චමත්කාර දර්ශනයක්. විනාඩි 10කට අඩු බෝට්ටු ගමනකින් පසු අපට පුළුවන් වුණා දූපත් සමූහයට ළඟා වෙන්න. ටොරන්ටෝ වරායත් මේ අසලම පිහිටලා තියෙන අතර ඔන්ටාරියෝ විල සහ ටොරන්ටෝ නගරය වෙන් කරන්නේ මේ කුඩා දූපත් සමූහය විසින්. මේ කුඩා දූපත් 15හි ටොරන්ටෝ අයිලන්ඩ් උද්‍යානය, ඒ වගේම බිලි බිෂොප් ගුවන්තොටුපොළ, සෙන්ටර්විල් විනෝද උද්‍යානය, ඒ වගේම නේවාසික පහසුකම් සපයන ප්‍රදේශ කීපයක්, වගේම පොදු වෙරළ තීරයන් කීපයක්ද මේ දූපතේ පිහිටලා තියෙනවා. මේ දූපත් ප්‍රජාව සැලකෙන්නේ උතුරු ඇමරිකාවේ විශාලතම නාගරික මෝටර් රථ රහිත ප්‍රජාව ලෙස. මෙම දූපත් සමූහය ජනප්‍රිය සංචාරක සහ විනෝදාස්වාදය සපයන ගමනාන්තයක් විදිහට තමයි සැලකෙන්නේ. යුරෝපීය යටත් වීතකරණයට අවුරුදු 10 ගණනකට පෙර සිට මේ දූපත් කැනඩාවේ විසූ ආදිවාසී ජනයා විසින් භාවිතා කර ඇති බවට තමයි සාධක පවතින්නේ. එනකොට අපි වෝටර් ටැක්සිය පාවිච්චි කරපු හින්දා
අපි හිතුවා ආපහු යන ගමන පොදු ප්‍රවාහන මාධ්‍යයක් ලෙස ඔවුන් භාවිතා කරන ෆෙරි එක පාවිච්චි කරන්න කියලා. ඒකත් අපට අලුත්ම අත්දැකීමක් වුණා. ටොරොන්ටෝ නගරය සැලකෙන්නේ බහු සංස්කෘතික අනන්‍යතාවයක් පැළඳි නගරයක් විදිහට. මෙහි භාෂා 140කට අධික සංඛ්‍යාවක් කතා කරන විවිධ සම්භවයන්ගෙන් පැමිණි ජනතාවගෙන් පොහොසත් වෙනවා. ටොරොන්ටෝ නගරය ශ්‍රී ලාංකික දමිළ ප්‍රජාව වැඩි වශයෙන් ජීවත් වන නගරයක්. ඒ නිසා අපි අපේ දිවා ආහාරය සඳහා තෝරා ගත්තෙත් දමිළ ශ්‍රී ලාංකික රෙස්ටොරන්ට් එකක්. අපි ගිහිල්ලම බලමුකෝ ඒකේ වගතුක කොහොමද කියලා. තුළට ආපු මට නම් දැවුණේ හරියට ලංකාවෙම කඩයකට ගියා වගේ. එතනදී අපිව බලන්න අපේ ඊටාම හිතවතුන් කීප දෙනෙක් ඇවිල්ලා තිබ්බා. අපි ඒගොල්ලොත් එක්ක අපේ දවල් ආහාරය භුක්ති විඳා. මේ ඔබ දකින්නේ යාපනයේ ප්‍රදේශයට ආවේනික බැම්බු බුරියානි. ඔවුන් මේ බුරියානි සකසන්නේ ඔවුන්ටම ආවේනික වූ ක්‍රමයකට. මෙතන තිබ්බ විශේෂත්වය තමයි අපට කෑම ගෙනාවේ ගෙනිච්චේ දෙකම කළේ බෙන්න මෙයා. බලන්නකෝ එයා මොකද කරන්න කියලා. මේ බලන්නකෝ පිඟන් ටික බිම දාගන්න නැතුව හැප්පෙන්නේ නැතුව ඒ පිඟන් ටික අවශ්‍ය තැනට ගෙනියන අපූර්ව. අපේ යාළුවන්ගෙන් සමුවරන් අපි නැවතත් ටොරොන්ටෝ නගරය වෙත පිටත් වුණා. මේ ඔබ ඉදිරියෙන් දකින්නේ ටොරොන්ටෝ නගරයෙහි පිහිටි අහස උසට තේදාන්විතව නැග සිටින සීයෙන් කුළුණ.
නගර මධ්‍යයේ පිහිටි මේ කුළුණ ඉංජිනේරුමය ආශ්චර්යයක් ලෙස සැලකෙන අතර නගරයේ නව්‍යකරණය සහ අභිලාෂයන්ගේ සංකේතයක් ලෙස අද වෙන විටත් පවතිනවා. මෙම කුළුණ දැක ගැනීමට සෑම වසරකම මිලියන ගණනක් නරඹන්නන් පැමිණෙනවා. 1976 දී නිම කරන ලද මෙම සීයන් කුළුණ ලොව උසම නිර්මාණය ලෙස තමයි එවක සැලකුණේ. එය උසින් මීටර් 553ක් වන අතර අඩි 1815ක් පමණ වෙනවා. ගෘහ නිර්මාණ ශිල්පී ජෝන් ඇන්ඩ්‍රූස් විසින් නිර්මාණය කරන ලද මෙම කුළුණ සුළං ප්‍රතිරෝධය සහ කුළුණේ ස්ථායීතාවය වැනි අභියෝගවලට මුහුණ දීම සඳහා ඉංජිනේරුවන් අති නවීන තාක්ෂණය යොදා ගනිමින් මේ කුළුණ නිර්මාණය කරලා තියෙනවා. ඔබ දැන් මේ පිවිසෙන සීයෙන් කුළුණ sannivedana කුළුණක් ලෙස තමයි මුලින්ම ඉදි කරලා තිබෙන්නේ. එහි වේගවත් ක්‍රියාකාරී සෝපාන නිසා අපට ඉතා කිටි කාලයක් තුළින් බිම් මහලේ සිට ඉහළ මහලයට ගමන් කිරීමේ අවස්ථාව හැකි වුණා. CN ටවර්හි නිරීක්ෂණ මැදිරිය ටොරන්ටෝ සහ එහි වටපිටාවේ විස්මයජනක දසුන් ඉදිරිපත් කරනවා. මීටර 350ක් පමණ උසින් පිහිටා ඇති ලුකවුට් මට්ටම තුළින් නගරය, ඔන්ටාරියෝ විල සහ ඉන් ඔබ්බෙහි පුළුල් ප්‍රදේශයක දර්ශනය ඉතා පහසුවෙන් දැක ගැනීමේ හැකියාව තියෙනවා. මේ ඔබ දකින වීදුරු මහල අමුත්තන්ට විනිවිද පෙනෙන තට්ටුවක් මත සිටගෙන පහත බිම දෙස කෙලින්ම බලන්න හැකි අවකාශය සලසලා තියෙනවා. හිරු බැසයාමෙන් පසු මෙම CN කුළුණ ආලෝකමත් කරන අතර එහි බාහිර ආලෝකය සැතපුම් ගණනක් දුරින් පෙනෙන විස්මිත දර්ශනයක් නිර්මාණය කරනවා. විශේෂ අවස්ථා සිදුවීම් සහ නිවාඩු දින සනිටුහන් කිරීමට කුරුණේ වර්ණ බොහෝ විට වෙනස් වෙනවා. මෙහි ඉංජිනේරුමේ වැදගත්කමෙන් ඔබට CN ටවර් ටොරන්ටෝ නගරයේ ජීවත් වන වැසියන්ගේ මෙන්ම කැනේඩියානු පුරවැසියන්ගේ හදවත් තුළ විශේෂ ස්ථානයක් ගන්නවා.
ප්‍රගතිය මේ නගරයේ ප්‍රගතිශීලී ආත්මය තාක්ෂණික දක්ෂතාවය ඒ වගේම ලෝකයේ පරිකල්පන ග්‍රහණය කර ගැනීමේ හැකියාව පිළිබඳ අද පවතින සාක්ෂියක් වෙනවා. මේ ඔබ පහලින් දකින්නේ කැනඩා නගරයේ පිහිටා ඇති මින් මැදුර ඉහළට පෙනෙන ආකාරය. වාස්තු විද්‍යාත්මක විශිෂ්ට නිර්මාණයක් මෙන්ම ටොරන්ටෝහි අභිලාෂයන්හි සදාකාලික සංකේතයක් ලෙස මෙම සීයෙන් කුළුණ විස්මය ඇති කරනවා.